හායි කොහොමද ළමයි? ඔන්න ඉතින් අද මම ඔයාලට ගෙනාවේ රස මස් කරි 3-5 එකක් හදන විදිය. මේක මස් වලට වගේ විතරක් නෙමෙයි අපි නිතර දෙවිලේ හදන එළවලු ව්‍යංජන වලටත් චුට්ටක් යෝගට් හැන්දකින් පොඩි ප්‍රමාණයක් දැම්මත් ගොඩාක් සුවඳයි ගොඩාක් රසට එනවා. ඉතින් අද බලමු අපි කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් අපිට ඕන වෙනවා කොත්තමල්ලි. මම අරන් තිනවා කොත්තමල්ලි ග්‍රෑම් 500ක් එතන. ඒ වගේම කොල්ලු ඇට, සූදුරු, මහදුරු සහ අබ මෙන්න මේ මිශ්‍රණය තියෙනවා. මේ මිශ්‍රණය අපි හොඳට සෝදලා අවුවේ වේලවලා ගත්තා. මට ඒකේ වීඩියෝ එකක් ගන්න බැරි වුණා. ඒ වගේම රම්පේ කරපිංච දෙකත් මම අවුවේ චුට්ටක් වේලලා තමයි ගත්තේ. ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා ගම්මිරිස් තේ හැන්දක්, කුරුඳු, ඒ වගේම කරදමුංගු සහ කරාඹු නැටි තේ හැන්ද වගේ තමයි මම අරන් තියෙන්නේ. ඒ වගේම අපි බේ ලීව්ස් 6-7ක් වගේ, තයිම් මේස හැඳි භාගයක්, ඔරිගානෝ මේස හැඳි භාගයක්, රෝස්මෙරි මේස හැඳි භාගයක් වගේම බේසිල් මේස හැඳි භාගයක් දාගන්නවා. මේ වගේ විශේෂයෙන් අපි දැන් මේක මේ මස් වර්ග වලට එහෙම ගන්න පුළුවන් වගේ 3-5 එකක් හින්දා ඒවට විශේෂ රසක් වගේම මෙලෙක් කාරකයක් විදිහටත් මේවා භාවිතා කරනවා. දැන් අපි අපේ කොත්තමල්ලි ග්‍රෑම් 500 අපි හොඳට කබලේ බෙද ගන්න ඕනේ. දැන් මේක අවුවේ අපි වේලගෙන තියෙන්නේ හොඳට සෝදලා. ඉතින් අපි මේක දැන් හොඳට බෙද ගන්න ඕනේ. රන්වන් පාට වෙනකම්ම හොඳට බෙදගෙන ඉතුරු ඒවත් අපි බෙද ගන්න ඕනේ. ඔන්න බලන්නකෝ. ඔන්න අපේ කොත්තමල්ලි ටික නම් බෙදිලා ඉවරයි. මේ බලන්න පාට වෙනස් වෙලා තියෙනවා. ලස්සන පාටක් ඇවිල්ලා තියෙනවා. ඊළඟට අපි අපේ සූදුරු මහදුරු කොල්ලු අබ මිශ්‍රණය බෙදගමු. ඒක විනාඩි 5ක් විතර වගේ බෙදීගෙන එනකොට ඒකටම අපි අපේ හර්බ්ස් ටිකත් දාගන්න ඕනේ. ඒ වගේම කුරුඳු කැබලි 5ක් වගේ අපි එකතු කරගත්තානේ. ඒ ටිකයි ගම්මිරිස්, කරදමුංගු සහ කරාඹු නැටි ටිකත් අපි මේ මිශ්‍රණයට එකතු කරනවා. මේක බැදිලා ඉවර වෙන්න ඕන මෙන්න වගේ තීත්තම අපි එකතු කරගන්නේ. මේ විදිහට ඔන්න දැන් අපේ ඒ මිශ්‍රණයත් බෙදලා ඉවරයි. අපි දැන් අපේ කරපිංච සහ රම්පේ කොළ බෙදගමු අන්තිමට. මොකද ඒකට ගොඩක් වෙලා යන්නේ නෑ බෙදෙන ටක් ගාලා. ඉක්මනටම කොළ මේකත් අවුවෙත් වේල්ලා තියෙන හින්දා ඒක ඉක්මනට බෙදෙනවා. අපි ඊළඟට ඒක බෙදගමු.
දැන් ඔන්න අපේ මිශ්‍රණය සූදානම්. ඔක්කොම ටික අපි හොඳට බැදලා පිරිසිදුට සෝදලා අවුවි වේලලා වගේම හොඳට බැදලා අරගෙන තියෙන්නේ. අපිට දැන් තියෙන්නේ මේක කොටන්න. මෙතන ප්‍රමාණය ටිකක් වැඩි නිසා මට මගේ ග්‍රයින්ඩර් එකේ කොටා ගන්න වෙලා යන නිසා ගොඩක් මම හිතුවා මේක මෝලට අරන් ගිහින් කොටන්න. ඉතින් ඔන්න මම චුට්ටක් මේ ටික නිවුණාට පස්සේ ඔන්න මෝලට අරන් ගිහින් කොටන්නයි හදන්නේ. මේ තමා අපේ ගමේ මිරිස්කුඩු මෝල. ඉතින් මෙතනට තමා මිනිස්සු ගමේ අය ඒ දේවල් කරගන්නේ. මෙතන මිරිස්කුඩු වගේම පිටි කොටන්න එන්නෙත් මෙතනට අවුරුදු කාලෙට. දැන් මේ දවස්වල පොඩ්ඩක් කට්ටිය අඩු වුණාට අවුරුදු ලං වෙනකොට මේ මෝල ගොඩාක් මිනිස්සුන්ගෙන් පිරලා තියෙන්නේ. ඔන්න ඉතින් අපේ 3-5 ටික නම් කොටලා ඉවරයි. ඔන්න මම දැන් මේ ටිකත් අරගෙන ගෙදර යනකම්ම හදිස්සි ඔන්න බලන්නක පාට ටිකක් රතු පාටයි වගේ. මට බයත් හිතුණා එක පාට මිරිස් කුඩු කලවම් වුණාවද්ද කියලා. ඒත් මේක පැයක් විතර යනකොට මේකේ පාට වෙනස් වෙනවා. තාම රස්නේ පිටින්නේ ගොඩක්. ඒ නිසා පාට වෙනස් වුණාම බලමු මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ 3-5 කුඩු මිශ්‍රණය. හරිම සුවඳයි. වගේම කෑමට දැම්මම කෑම ගොඩාක් රසවත් වෙනවා. ඉතින් ඔයාලත් මේක හදලා බලලා කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ගිහින් එන්නම්. බයි.